Hello guys. ඔන්න ඉතින් අද අපි අන්බොක්සිං වීඩියෝ එකට ගෙනල්ලා තියෙන්නේ RGB wireless Bluetooth connect කරන්න පුළුවන් මවුස් එක. අන්බොක්ස් කරන්න කලින් මම ඔයාලට ඩීටේල්ස් ටිකක් කියන්නම්. මං ගාව තියෙන බොක්ස් දෙකේ පාට දෙකකින් මවුස් දෙකක් තියෙන්නේ. අපි ඉස්සෙල්ලම බ්ලැක් කලර් මවුස් එක තියෙන එක අන්බොක්ස් කරගමු. ඉතින් මේ විදිහට කවර් එකක් එක්ක තමයි මවුස් එක එන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් බ්ලැක් කලර් මවුස් එක. ඉතින් මේක රීචාර්ජබල් මවුස් එකක්. USB wire එක ඇඩ් වෙලා තියෙනවා ඔයගොල්ලන්ට චාර්ජ් කරගන්න. ඒකම ඔයගොල්ලන්ට වයිට් කලර් මවුස් එකත් අන්බොක්ස් කරලා පෙන්නන්න. ඒකත් ඒ විදිහටම කවර් එක තියෙනවා. වයිට් කලර් මවුස් එක ගොඩක් කලර්ෆුල්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒකට ඇඩ් වෙලා තියෙන්නේ වයිට් කලර් USB wire එක. ඉතින් මම මේ මවුස් වල ඔයගොල්ලන්ට ඩීටේල්ස් ටික දැන් කියන්නම්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මවුස් එක පිටිපස්සෙන් තියෙනවා ස්විච් එකක්. ඒකෙන් ඔයගොල්ලන්ට USB adapter option එකට මාරු කරගන්නත් පුළුවන්. ඒ වගේම Bluetooth option එකටත් මාරු කරගෙන මේක යූස් කරන්න පුළුවන්. ඉතින් මට ඔයගොල්ලන්ට මුලින්ම විස්තර ටිකක් කියන්න අමතක වුණා. මේකේ බ්‍රෑන්ඩ් එක ඇවිල්ලා JTEC brand එකේ JR3 කියන wireless RGB lightning mouse එක. ඉතින් මේ මවුස් එක සති දෙකහමාරක් වගේ එක චාර්ජ් එකකින් ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. මම ඔයාලට දැන් පෙන්නන්න එක මවුස් එකක් අපේ අරන් කොහොමද Bluetooth වලින් කනෙක්ට් කරගන්නේ කියලා. ඉතින් මං ගත්ත බ්ලැක් කලර් එක. මෙන්න මේ ස්විච් එකෙන් දැන් Bluetooth එකට දාගෙන තියෙන්නේ. ඔයාලට පේනවා මං කලින් කනෙක්ට් කරලා තිබ්බ හින්දා ඔටෝම කනෙක්ට් වුණා. දැන් පෙන්නන්න හදන්නේ අපේ වයිට් කලර් මවුස් එක අරන් කොහොමද USB adapter එකෙන් කනෙක්ට් කරගන්නේ කියලා. ඉතින් USB adapter එක. මේක දාගෙන තියෙන USB adapter option එකට. මන්ට පේනවා දැන් ඒකත් කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේ වයර්ලස් රීචාර්ජබල් මවුස් එක ඔයගොල්ලන්ට PC, laptop, tab, phone හැම එකටම කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මාකට් එකේ රුපියල් 1000කට අඩුවෙන් බජට් ප්‍රයිස් එකකට ගන්න තියෙන හොඳම RGB lightning wireless mouse එකක් මේක. ඔයගොල්ලන්ට ARD Global අපෙන් මේ මවුස් එක ගන්න පුළුවන් රුපියල් 980කට. ඔයගොල්ලෝ මේ මවුස් එක බයි කරන්න කැමති නම් අපේ WhatsApp එකට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න. අපේ WhatsApp number එක මං කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් කරලා තියන්නම්. අලුත් වීඩියෝ එකක් එක්ක අපි ආයෙ හම්බෙමු. See you.